අඩෝ තලපති විජය මේ උඹ මේ අපේ කටයුතු උඹ තල්ල ගන්න හැදුවොත් එදාට බලාගමු ඈ. දැන් උඹ කියනවා උඹ කොටිපැතයා කියලා. යකෝ මං සිංහ පැටියා. හරිද? මං ලයන්. ලයන් මොකද කරන්නේ? කොටියා මරන් කනවා නේද? අන්න ඒ දේ තමයි උඹට වෙන්නේ. ඉන්දියාවට උඹ ගහන කුඩු වෙන්නේ නෑ, ලහඳුත් නැති කරනවා. එච්චර මම ගැන්ග්ස්ටර් කෙනෙක්. අනේ ගැන්ග්ස්ටර්. තෝ හොඳ මිනිහෙක් නෙමෙයි ඈ. දැන් යකාව අවුස්ස ගන්න එපා. නිදාගෙන සිංහයා නිදාගෙන ඉන්න සිංහයා හැරව් ගත්තොත් බොහොම භයානක වෙයි. විජේ. තලපති විජේ තලපතා තෝ පිළිගඳයි. උඹත් කියන පිළිගඳ තමයි උඹට හරියන්නේ බං. හිතන්න උඹලා මේ යාළුකමෙන් ඇවිල්ලා මේ කටයුතු දූපත මුක්කු ගහන්න එපා. එහෙම මුක්කු ගැහුවොත් මං බලා ගන්නම් ඈ. අපිත් ඉන්නවනේ මේ රටේ ඈ. අපිත් බලන් ඉන්න ඕවා. හරි. හරිද? තලපති විජේ උන්ට සෙල්ලම් නටාගෙන ඉන්න එපා. හොඳේ. තමුසේගේ ගෑණි තමුසේ දාලා ගිහින්. ඔව් මට නිවුස් තියෙනවා හරි. සෙල්ලම් බඩු කියලා යන්න එපා අපි ඈ. අපි සෙල්ලම් බඩු නෙමෙයි. හරි. හරිද? බලාගන්න පුළුවන් ඉස්සරහට බලමු ඇවිල්ලා..